When there's no more hope is left in me, I can see what comes my way, and I'm always lost. There's no සුබ දවසක් මගේ යාළුවෝ හැමෝටම ඔයාලා අදත් එකතු වෙලා ඉන්නේ SL නිල්මානි YouTube channel එකත් එක්ක. ඉතින් මගේ වීඩියෝත් එක්ක එකතු වෙලා නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා මගේ වීඩියෝ බලලා like කරලා share කරලා bell icon එක all click කරලා එකතු වෙන්න. එතකොට මම වීඩියෝ එකක් දැම්ම ගමන් ඔයාලට notification එකක් විදිහට ගෙන්න ගන්න පුළුවන්. හරි ඉතින් මම අද ඔයාලට කියලා දෙන්න හදන්නේ යාළුවනේ ගොඩක් වටිනා මාතෘකාවක් ගැන. ඒ තමයි ඔයාලා මේ වෙනකොට ගොඩක් අය පාවිච්චි කරනවා data. ඒ data පාවිච්චි කරනකොට ඔයාලා night time data වලින් වැඩක් ගන්නෙ නැතුව ඒ data හැමම අයින් වෙලා යනවා මාසෙ වෙනකොට. ඉතින් මම අද ඔයාලට කියලා දෙන එක් මාතෘකාවක් තමයි night time data කොහොමද day එකේදී පාවිච්චි කරන්න කියලා. හරි ඉතින් අපි night time data day එකේදී පාවිච්චි කරනකොට night time data කොච්චරක් තියෙනවද කියලා දාන කාඩ් එක අනුව ඒක තීරණය කරන්නේ ඒ කම්පැනි එකෙන්. උදාහරණයක් විදිහට ගත්තොත් ඩයලොග් එකේ night time data පාවිච්චි කරන්න පුළුවන් රෑ 12 ඉඳලා උදේ 8 වෙනකල්. ඒ වගේම තමයි මොබිටෙල් එකේ රෑ 12 ඉඳලා උදේ 9 වෙනකල්. ඉතින් එහෙම data card එක දාගත්තට පස්සේ daily data වලට වඩා night time data වැඩි. ඉතින් අපි මොන හරි දෙයක් download කරනකොට සමහර විට day data එකෙන් download කරගන්න බැරි වෙන්න පුළුවන්. එතකොට night time එකේදී මේ data use කරලා download කරගන්න සමහර විට ඒ කෙනාට නිදාගෙන ඉන්න අවස්ථාවක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මොන හරි වැඩක යෙදিলা ඉන්න අවස්ථාවක් වෙන්න පුළුවන්. එතකොට මේ night time data වලින් අදාළ download කරගන්න බලාපොරොත්තු වෙන දේ download කරගන්න බැරි වෙනවා. ඒක නිසා මම ඔයාලට කියලා දෙන්න හදන්නේ මෙන්න මෙහෙම night time data කොහොමද day එකේදී use කරන්න කියලා. මුලින්ම ඔයාලා Play Store එකට හරි app gallery එකට හරි ගිහිල්ලා මෙන්න මේ app එක download කරගන්න. හරි දැන් ඔයාලා Play Store එකට හරි app gallery එකට හරි ගිහිල්ලා මෙන්න මේ app එක download කරගන්න. මේ app එකෙන් වෙන්නේ මෙහෙම හිතමුකෝ ඔයාලා මුලින්ම මොකක් හරි download කරනවා. ඒ download කරනකොට රෑ 11ට විතර තමයි download කරන්නේ. එතකොට ඔයාලට night time data වලින් use කරන්න ඇහැරලා ඉන්න ඔයාලට එක්ක නිදිමත හින්දා එහෙම නැත්නම් වැඩක් හින්දා ඇහැරලා ඉන්න විදියක් නැහැ. ඒක නිසා day time data ඔයාලට මදි. නෑ 12න් පස්සේ ඇහැරලා ඉන්න එපයි. ඒක නිසා ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ app එක download කරගෙන ඉවරනාට පස්සේ මේ app එකට යන්න. මේ app එකට ගිහිල්ලා මෙතනින් ඔයාලට night time data time එක select කරන්න පුළුවන්. ඔයාලා රෑ 12ට මේ වගේ select කරලා data off වෙන time එකත් ඔයාලට select කරන්න පුළුවන්. ඒ select කරලා ඉවරලා ඕකේ කරනවා. එතකොට ඔයාලා මොකක් හරි download කරගෙන ඉවරලා night time data එකෙන් ඒ download කරන්න automatically ඔයාලට download වෙන්න දාන්න පුළුවන්. හරි ඉතින් මම හිතනවා ඔයාලට ඔයාලගේ night time data ඵලදායී විදිහට use කරන්න පුළුවන් විදිහේ ක්‍රමයක් තමයි මම ඔයාලට කියලා දුන්නේ. හරි ඉතින් මම හිතනවා ඔයාලට මේ දේ කරගන්න පුළුවන් වෙයි කියලා. හරි ඉතින් ගොඩක් ස්තුතියි.